ඔඩි කැරිය කන්න යන්නේ. ඌ තමයි පන්න ගන්නෙ ඒත් අපි වයලුම් ගස් යවන්නේ. මස් කරන්නේ මකලා දාන්නේ. දැන් නිදලේ මරලා දාන්නේ. වරදලම වරද ගන්නෙ. දැනුයි හතුරට මවද ගන්නෙ. මාර පවක් නේ බය වෙන්න එපා නෑ මං බර කරන්නේ. එක්ක බය වේ මේ බය කරන්නේ. කටින් තමයි ගොඩක් අය කරන්නේ. මං කරාම නෑ අය කරන්නේ. කවදන් දන්නේ මට පේන්නේ නම් රංගමයි පාන්නේ. මම දන්නවා උඹ හංගලයි ගාන්නේ. මම අතේ කොල්ල පෙන්නලයි ගාන්නේ. පෙන්නලයි ගහන්නේ. උන් මූණට කියන්නේ ගුරු ඒත් යටින් හතුරු. ඒ කැරි චාඩර් ගති. මුසි කඩ පන මූසිල අව බවන කොසට බාලලා තින් උඹ කොළඹ කරගාල මදි. ඒක වැඩි කොල්ලන්ව පාවලදි. ඉඳුවයි එකේ කාල කනි මඩු වලිගෙකින් ගාලා පදි. කියන්නේ මහත්මයා යයියු හතර වටේට මහත්මයා යයියු. මං දන්නවා කීම පමණ බයයු දිනපන් නැත්තන් එකෙක් පතුරු ගායිනුව බොරු කයිවාරු කරන් අසම සෙල්ලම පයිමාරු නම කැරිය වසගම කයි චාඬු උඩ යදි පරිස්සමෙන් මං දැක්කොත් අල්ලන් කපයි තටු සොසා මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ? ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මෙව රංගන්නේ? තෝ හිතුවද මෙව බලන්තේ ගොත ගෙන පලු දෙක පලන්නේ. මලකඩ මන්නේ පිටිගස්ස මේ මරන්නේ. මල වගේ මුදු රෝසා ඇයි ගල වගේ බොරු ගෝසා. එක පිටිම වුණත් සෝසා වෙනස් පැටිස් වෙනස් සමෝසා. වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා. මේකේ රංගපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝබං. මේකේ පුතා මම ඉපදුනේ මේකට ගොනෙක් තමයි මේ කෙනේ මගෙත් එක්ක ගේමට. අපිට පේනවා ඔබ ආසයි ෆේමට අවධානය ගැන ඩිස් කරන්නේ මට දෙයක් එම දන්න. එන දේවල් ගන්න මේ ඩිස් නෙමෙයි ප්‍රැක්ටිස් කරන්නේ මම පරිස්සමෙන් රෑ තිස්සේ එහෙ මේ යන්න පිස්සෙක්ද අවසන්නේ සතෙක් වගේ දන්න. ඒ උඹ වෙන ලෙවල් මම ඉන්නේ බේර ලෙවල්. උඹ දන්නේ මට විනිවිද පේන දේවල් පේන දේවල් වෙනුන්ට පේන දේවල්. ලිම් මැඩිය ලිඳ තුලම වේ වගේ පල් අපි ඇසුරු කළ කලින් ඇති තරම් කල් ඉතින් මං දන්න උඹේ බොරු වලට පැලෙනවා ගල්. දැන් එන්නම් අවධානයෙන් ඉන්නම් අම්මා කිව්ව දේ අහන්. ලෝකේ අවදානම් වෙන්න පුළුවන් අතුරු දහන්. කරන දේවල් නම කරන්නේ වහන්. තොපි අපි ගැන මිනිස්සුන්ට පොවන්නේ පහ. මම දන්න ඇවිලෙන ගින්න නිවන්න වහන් තරබ වද පය පස්සට තියපන් වහ. පොඩි වපසරියක උඹ කියන කතා කුමිය වගේ බොතලේ හැදෙන පියන වහන්. පොඩි කැරිය කැරිය නෙමෙයි කියන තරම් ගෝතය දීපු නඩු ගාන කියන්නද මං. හා උඹ කැරියන්නේ සියල්ලම දන්න උඹේ යාළුවෝ උඹෙන් ගැලුණ හේතුව කියපන් බලන්න. වත ගලපන්නේ කොල්ලන්ගෙන්ද වියදම් කරන්නේ කල දඬුවමක් ඕනේ බොට නියම කරන්න. මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? කල්ලියට සෛල දාන්නේ පාරක දැක්කොත් ඉතින් කන පලන්නේ හමන්න වන්නේ ඒකෙන්ද එන්නේ. උඹ එකෙන් නම් මේකෙන් මං එන්නේ. උඹේ උන්නේ පවලා දෙන්නේ. මං නුවර නම් පවලා දෙන්නේ. කවම දෙන්නේ. මොකද වෙන්නේ? දැන් කියපන් මොකද වෙන්නේ? සෝසා මොකද වෙන්නේ? හුත්තෝ මොකද වෙන්නේ? කවුද හුත්තෝ සෝසා? කවුද හුත්තෝ සෝසා? සිතුවිලිත් එක්ක හිත රඟපාන ආයෙත් ඒ කාලෙන් දේවල් අරන් හැදෙන්න ඒ ගෙවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාන. රජ පවුලක ඉපදි දුප්පත් විය. වේදනාව විඳ තරම් දෛවයේ හිතවත් විය. මේ ගමනේ ආශිර්වාදේ උන්නෙත් මුල අමතක කට්ටිය. මගේ තාත්තා ඇඳට වැටුණු හින්දා මේ ඉරණම අත්විය. මට මාත් නෑ යගේ කතා කරන්නේ නෑ තාත්තාත් මගේ ජීවිත හීන හුඟක් නෑ මගේ. කුඩු බිව්වත් මගේ තාත්තව බැලුවා අවුරුදු 17ක් තාත්තාත් ඇඳේ. වැටුණු වෙලාවක සාතන් ඇවිල්ලා පාර පෙන්න එක මාත්‍රාවකින්. 2008 මට තැටිය දෙන්නෙත් පණ වගේ හිටපු යාළුවා මගේ. එළියට දේවල් පේන්නේ නෑ අලු යට ගින්දර ඇවිලීලා. මං පසෙකට හැරුණා නැවතීලා අමුතුම කාලයක් පැමිණීලා. තරවටු කරනවා කාලේ යාළුවෝ එක්ක ඉන්න බෑ ඇලවිලා. අම්මා තාත්තා මගේ පවුලට ඇරෙන්න කාටවත්ම නෑ කැපවීලා. රවටයි අපිව විශ්වාසෙමත් ලෝලියෙක් වුණා පිස්සාසේ. මං තටු කපලා මග අතෑරලා දාපු කුරුල්ලෙක් වුණා හිස් අහසේ. නෑ සොඳුරු ඒ මාරම කාලයක් අඳුරු. ලේ බින්දේ ඝනකමට වඩා වැඩි ඒ මගේ ඇහෙන් වැටුණු කඳුළු. මගේ තටු බලන් විඳෙව්වා මං තනියෙන්ම. දෛවයත් මාව වැට්ටුවා මං හිටගත්ත හැම පඩියෙන්ම. වැස්සක් ලං වෙනකොට සැරසෙයි හැම කඩියෙක්ම. අත්දැකීම් බහුල වෙද්දි දැනෙයි දේවල් කලියෙන්ම. මතකයන් තියලා යන්න ආසයි මං පියඹා යන්න. පුතා ඇවිත් මට කියනවා තාත්තා මට පුළුවන් දැන් ආ යන්න. මමත් ඉන්නේ හරි පීඩනෙන් මං කියනවා පුතේ ඔයා යන්න. මං හුරු වුණා 1000ක් ප්‍රශ්න අස්සෙත් උඹලට ගීයක් ගායන්න. නා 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 සිතුවිලිත් එක්ක හිත රඟපාන ආයෙත් ඒ කාලෙන් දේවල් අරන් හැදෙන්න ඒ ගෙවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාන. දේවල් ඒ වචන වලින් ලියනු බෑ. හිතුව දේ වචනෙන් නම් කියනු බෑ. සැරි සැරේ හිත තනියෙම රෑ. අතර මං. ආයෙත් නම් ඉතින් එන්න බෑ. රෑ දවල් පසු පැවිල්ලෙන් පිරුණු මේ නෑ තවත් හදවතක් නම් බිඳුණු. පාපෙට ගොදුරු වෙලා අඳුරු බෑ. ඒ අත්අරගත්ත දේවල් දැන් දැන් මටත් අමතකයිලු. මේ පිට බර වූ දැස දුක් මුසු සුසුමන් මේ කළ කිරේ අති තාමත් දෙන රිදුමන්. වේදනා හුරු රෑ තනියෙන් නිදහසේ ගිලෙන මාය දහස සිසාර පියඹමින් මා. ජ්‍යෙෂ්ඨයෙක් නෙමෙයි ශ්‍රේෂ්ඨයෙක්. කනට ගන්න නෑ මං බොරු කේස් බේස්. අද වගේ නෙමෙයි හෙට මීට වැඩිය වැඩ දානවා මං රැප් ක්ෂේත්‍රේ. දෛවයේ දොරටු විවර කරා මං. මිනිස්සුන්ට හොඳ නිතර කරාපන්. රාජාලියෙක් මෙන් කටුක කාලයක් ඇස් පන පිට මං ඉවර කරා. කාලය ගෙවේවි මගේ ජීවිතය පෑනත් එක්කම වියපත් වෙයි. මම සින්දුවක් දානවා කියද්දිත් මාව වට්ටන්න හදපු උන් බියපත් වෙයි. හොඳ දේ කරාම සොබා දහම විසින් දෛවය නිසි ලෙස ලියලත් දෙයි. මං මැරුණත් මගේ සින්දුත් එයි. උඹලට ජීවිතේ කියලත් දෙයි. මට ඕන දේ නෙමෙයි මං කරන්නේ කාලයයි අපිව එක්කැන් කරන්නේ. පොඩි කාලේ මං කරපු දේවල් තමා හුත තොපි දැන් කරන්නේ. කවුරුත් දන්නේ නෑ හරි පාර මොනාට කරන්නද ප්‍රතිප්‍රහාර. දවසක් එයි මිනි පෙට්ටියේ ඉස්සරයි මහ පාර දිගේ වැලි දාන. මගේ තාත්තා මගේ යාඥා වුණා මගේ අයියා මගේ තාත්තා වුණා. දෛවය එක්කලා රණ්ඩු කරපු මං මගේ ගමනාන්තේ සාක්ෂාත් වුණා. දිරපත් වේවි කය නම් ගමනක් නෑ කුහක වෙන අය නම්. මාත් එක්ක මුළු ගමක් ඉන්නවා ගෑවිලවත් නෑ බය නම්. ගොඩක් සීන් දැක්කා මිනිස්සුන්ගේ වෙනස් වීම් දැක්කා. හැමෝගෙම රහස් හදවතේමයි ඒවා තාමත් හිතින් රැක්කා. නින්දා ආව ප්‍රශංසාසේ ගමන යා යුතුයි ආවාසේ. රාජාලියෙක් මෙන් දිස් වෙයි පියඹා යනවා මං ඉහළ ආකාසේ. Na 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 සිතුවිලිත් එක්ක හිත රඟපාන ආයෙත් ඒ කලින් දේවල් අරන් යදින්න ඒ ගෙවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාන. දේවල් ඒ වචන වලින් ලියනු බෑ. හිතුවතේ වචනෙන් නම් කියනු බෑ. සැරි සැරයි හිත තනියෙම රෑ. අතර මං නමුත් ආයෙත් නම් ඉතින් එන්න බෑ. රෑ දවල් පසු පැවිල්ලෙන් පිරුණු මේ නෑ තවත් හදවතක් නම් බිඳුණු. පාපෙට ගොදුරු වෙලා අඳුරු බෑ. ඒ අත්අරගත්ත දේවල් දැන් දැන් මටත් අමතකයිලු. මේ පිට බර වූ දැස දුක් මුසු සුසුමන් මේ කළ කිරේ අපි තාමත් දෙන රිදුමන්. වේදනා හුරු රෑ තනියෙන් නිදහසේ ගිලෙන මාය දහස සිසාර පියඹමින් මා. सुनना ඉන්සයිනා මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා. ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථෙ හිසෙන් වෙනුනත් සැප හොයන්නේ කවන්දේ. ගින්දරේ සැර දන්නේ පිච්චුන මිනිස්සු විතර නිසැකව. මං හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අප හැදිලි තැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්නකම් මේ වචන පිසෙනකන් නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිලුටුවත් පා කියාවි අත්දැකීම් ගැන කියවිඳ දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන්. කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනං වලට කැස්සේ නෑ ඩේලි මුන් තරම්. රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවනං ගල් අරන්. උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම්. මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා. දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයෙක් ඔය එව්වේ ඇයි මිනිහෙක්ට අන්දවා. ඒයි ඇති අලු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසීම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම. තොපි දඟලලා අමාරුවෙන් කැස්සා මගේ බොලේ ගේමේ කෙල නැතුවම බැස්සා. කකුල් දෙක ළඟ ඉරණම දන ගස්වා මං පෙන්නුවා කවුද කියලා තවමත් මා. ජීවිතේ අරමුණු පාර වලල්ලක් වගේ මාව රැක්කා ස්ථිරවම දැක්කා. සමහර කොල්ලෝ හීන කුණු කොල්ලේ වික්කා. දුකයි මොන කරන්නද කාලා කන්නේ හින්දා මේ රට. මේක මොලෙන් ගාන ගේමක් විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත. මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට. වැරදි පැටවුවේ නෑ මං කිසි කෙනෙක් පිට. මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලගේ කොඳු නාරටිය. 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතුරෝ නගන මර බිය නිග සිංහය වගේ ආවේ නරි පොරවගෙන හම අඳුර ගන්න බැරි එකෙක් නෙවෙයි මම. ළඟට එන්න කලින් එලෙව්වා මම රැළ ඒකයි උන්ට වස ඇහෙද්දි මගේ නම. ප්‍රසිද්ධියේ අපහාස කරයි රහසෙම මාව අනුකරණය කරයි. ඒකයි ඇත්ත මං එලවන්නේ නැත්තේ උන්ටත් ඕන ඉන්න අද මම ඉන්න තත්ත්වෙන්.. හඳ මොදු වෙලා ගොඩ එන්නේ වඩදිය. කලබල වෙන්න එපා මේක මුල් අවදිය. මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය. එකෙක් නෙවෙයි මම එක එකාගේ කරේ ගොඩ ගිය. ඒක නිසා ඇඹරෙන්නේ නෑ මං කාලගවත්. ඇවිදින්න බෑ උඹට මම යන පාරකවත්. පැටලෙන්න තියෙන්නේ උඹට නම් ඕනේ කමක්. ආයි කියන්න ඒක තනි කර මෝඩ කමක්. මොලේ උපරිම ක්‍රියාකාරී තත්ත්වේ. මගේ වදන් සැප වැඩි කෙලින්ම සුරාන්තේ. කෙලවන උන්ට අවස්ථාව දුන්නා. වදන් නම් ගිනි අවි වැහෙන්නේ සුන්නා. පවට පින පොවන්න බෑ කාටවත්. ගෙවුණු කාලය දන්න බෑ කොහමවත්. සමහරු බලන්න ලැජ්ජයිඩ මුණවත් ගන්නෙ නෑ පළියේ මිනිස්සු කාගෙන්වත් වැඩක් නෑ වේලුණු තුවාල පාරෝලා. වේදනාවක් වෙවි ආයෙම පැසෝලා. හදන්න බැරිද හැදුවා මකොලා. වෙන දේ සෝනේ බලන් ඉන්නේ මා සෝනා. නයින්ගේ පවර් අරන් එන්නේ ගැරන්ඩි. ඒ ගැරන්ඩිට වඳින්න එපා රැවටින්. ඉහත මානින්න නවපන් කරටි. ඒවනම් සෑහෙන මරිසි. නටන්න බැරි නම් පලි නෑ පොළව. පදින්න බැරි නම් පලි නෑ ඔරුව. ඒ මානසිකත්වයෙන් හදපන් ඔළුව. දිනන්න බෑ කැපවීමකින් තොරව. සුදු ලුණු පොඩි වෙන්නේ නෑ මං ළඟ. කී පාරක් උත්සාහ කරත් උඹ ඇස් දෙක පිහදාලා බලපන් යාළු මං තනියෙන් මේකේ මේ ආපු දුර. භූමි කම්පා නෙවෙයි සුළි සුළං ආවත් හොලන්න බෑ ගහේ මුතු මුල. සුසුම්නාව පදන් උඩට ආවා නිද්‍රාගත සර්පයා ඇඟ තුල. තිතයි මේ වචන නෑ පැණි රස. හීනයක් නෑ මගේ පාවඩ මත. ලස්සනයි මේ වදන් හැබැයි ඒ වස. දැන් ඉන්නේ අඳුර ආලෝකේ බැස. හොරෙන්ම කෑවනම් හොයන්නේ දතෙන්. එන්න නම් මැදට යන්නේ නෑ වටෙන්. නිකෙන ගත්තා මං සෑහෙන මගෙන්. මුපන්න යන්නේ නෑ මල් වුණත් බලෙන්. පුරුදු ප්‍රබලයි ජම්මෙට වඩා. ඒ නිසා මම වන්නේ අමුතු රටා ගොඩක් එව් මෝහනේ කළා මේ සතා. උන් ගොඩ නැගුණේ මේ චරිතේ වටා. මං ගිලුණා ලොදිය තටාගේ දැවිලා ගොඩාව සෑහෙන විකාරෙන්. ඒ හින්දා මම වන්නේ ගින්දර සොරාලෙන්. Yeah. මේ වෙද්දි කී දහක් නම් මගේ හඬ අහනවද? හොඳ කොච්චර කළත් මට මඩ ගනවද? කරපු දේවල් කියලා නරක උඩ ඇදලා තියෙන හොඳ යට ගහනවද? හුත්තෝ දෙයක් කියන්නේ මං කට කනවට. උඹ කැරියෙක් නම් රැපේ මගේ කට වනවද? ඔය දාන තග ඇත්තටම දානවද? නැතන් තග දානවා වගේ රඟපානවද? කොල්ල අට ගන්න කිව්වම වට ගන්නවද? එම එකේ පාරවල් මට දානවද? මරු කටට ඉතින් අත දානවද? මගේ මරු කටත් එක තව කට ගනවද? ඉන්නේ පාඩුවේ බං ගේම ගාගෙන මගේ. එන්න එපා රැස් නම් දාගෙන පකේ. යාළුවෝ වුණා සමහර උන් නමට එපා තව උන් එහු කන්නලා වගේ. මම ඉල්ලදි දුන්නඩෝ තිබ්බදේ බඩේ. උඹ ගණ්ඩද මං වගේ යාළුවෙක් කඩේ. උන්ට ඉන්න ඕනේ මඩේ මට ඉන්න බෑ මඩේ. ඒකයි මං හිතලම බ්‍රෝ කට්ටුනේ නඩෙන්. පොතවල තිබෙන සමාජය ගැන පාඩම් අවබෝධ නැත්තම් සමාජය අවදානම්. වැටහෙයිද මෙව්වා උඹට කවදානම්? වැටහෙන්නේ නැති උන්ට පැටලෙන්න තානම්. මේ ගමන යන්නේ කාවත් බලන්. විශ්වාසය එදා වගේ හැමදාම තරං. තනියම හැමදේම තාමත් දරන්. මට ගොඩ යන්න ඕනේ ළඟ කාවත් හලන්. ගොඩ යනවා නම් ගොඩ යන්න ඕනේ මට. පටන් ගන්නකොට ළඟ වුණු කාවත් අරන්. මට අයිති නැති මගේ නොවන කිසිම දෙයක් නෑ මම හොරෙන් කවදාවත් අරන්. අවංක ගති ඇති චාටර් චරිත නැති කොල්ලන්ගෙන් හමුදාවක් හදන්. මැරෙනකොට මට මැරෙන්න තිබුණොත් ඇති අවංක හිත් සමුදායක් බදන්. සයිලන්ට් නෝට්ටු සදයි සිල්ලර මතකයි තාමත් ආතල් ඉස්සර.. දැන් හැමදාමත් මිස් වන ආතල් වලයි තිබේ තානම් විස්තර. නළුවෝ ටික වෙන පැත්තකට පසුතැවෙන්න වෙයි හැම වැරැද්දකටම. මේ පාරත් කලින් වගේ ඇත්තටම කියන්නේ නැති කරනවඩෝ මන් ඇත්තටම. මා තාමත් ඉඳපු එකාමයි ළඟින් ඉඳන් කැරි වැඩ කරපුන් එපාමයි එපාමයි. ඒ මුන් අතැරියේ එදාමයි ඒ මගේ හොඳ උන්ගේ නරක වෙලාවයි. සසර කෙටි වෙන්න දික් නොවී රැපට ලැදි කොල්ලෝ කෙල්ලෝ කොහොමත් හිත් හොඳින්. උන් එහෙම ඉන්නකන් අපිත් හොඳින් මැරුණොත් අරන් එයි උන් මාව උර හිස් උඩින්. දිනන්න බෑ මේකේ ගේමක් නොගා වචන කැනබිස් නම් ඩෝමන් බොබා. බැරි නම් ඉන්න බොරු දේවල් නොදා එකෙන්ම කිව්ව සින්දු වල තිබ්බ දේවල් ගොඩාක් අපේ.